හලෝ සුබ දවසක් කියලා පුළුවන් නම් මගේ YouTube channel එකේ දෙවෙනි වීඩියෝ එක. අද ඉතින් PC කාරයෙක් එක්ක මම තමයි යන්නේ ඉතින්. PC කාරයෙකුයි තව එකෙක් එක්ක. ඉතින් වැඩි කතා නැතුව අපි වීඩියෝ එකට යමු. අං ගෙදර. Yeah, boss. අං කොහෙද ඉන්නේ? Ah, එන්නේ නැද්ද ඔයා? කතරේ. Yeah. එන්නේ නැද්ද ඔයා? No money his pocket අපි නම් හැමදා රොන්දේ. 2020 කාට දාන්න යන්නේ ඡන්දේ. සන්ඩේ අම්මා උන්ට නම් අම්මා ෆන්ඩේ. හොඳ හෝටල් වලින් කාලා අපිට බෙදන්න හැන්දේ. ෆුඩ් කෝට් ගාගෙන පාර්ලිමේන්තුවත් එක්ක රෝලින්. අත වන්නවා පේනවා කොට ඇස්සුවෙන් කෝලින් පෝලින් දාලා තමා ලස්සනට දුන්නේ පොත් ජයන්ත වත්තේ වරොත පුටුවෙන් පල්ලා. සීතල කාමර වල බඩු තියාගෙන බේබිලා සප්පා. හඳට කොහොල්ල අම්මලා අප්පා. උන්ගේ ජීවිත සුප්පා අපි හැමදාම සප්පා. සුල කරගෙන හැබැයි අරගෙන සිප්ප. Yeah. සමහර පොන්සියෝ ගහගෙන නිකර්. මග කරන ලෙව කාගෙන ගෝටාගේ ස්ටිකර්. තාත්තා පිම්පියා පුතා මේ ස්ට්‍රිපර්. කැම්පේන් ක්ලාස් කඩන් දෙපා ගෝටා මගේ හිත. අද පොහොට්ටු තෙලේට උඹට හැතිලානේ පිට. කැල්වින් ක්ලීන් ඇඳලා වික්ටෝරියා කර තමා හිත. ඇහුවොත් තමා ස්ටිල් ඔන් සුම්බා අපිට පෙරලනේ පොට්ට. අද දැන්වත් ගිහිල්ලා පාන තියලා කරලා බැඳපන් කොත්ත. ආයුර්වේද වෙදකම පාවිච්චි කරලා අපිට පුළුවන් සංචාරක සෞඛ්‍ය සංචාරක දියුණු කරන්නට, කෘෂිකර්මය දියුණු කරන්නට අපිට ක්‍රියා කරන්නට පුළුවන්. අස්වැද්දීම හරහා පාරම්පරික වගාවන් ප්‍රචලිත කිරීම හරහා අපිට පුළුවන් සංචාරකයන් දියුණු කරන්නට. මං හිතන්නේ මෙතන ඉන්න අනිත් අය ගැනත් ඔබතුමාලා අහන්න. Who is Lanka? Tell me, what's important of you? Who is Lanka? Wimal මහත්තයාගේ ගෙදර තියෙනවා පියානෝ එක. ඒක පුස් කරනවා. මූ මොකද මූ රෑට මීටින් වලට යනවා. ඔබතුමාගේ අර පාවර මණ්ඩිය ගෙදර තියෙන පියානෝ එකට කොල්ලෝ ගහලා යනවලු. කොල්ලෝ ගහලා යනවලු. Sinhala බෞද්ධ අවසල සිංහල මුස්ලිම් යාළුවෝ කැප්පුවා. 2020 අයියගේ චිත්‍රපටය මල්ලි නල්ලුවා. හරි සිංහල අන්දලා ඔකටත් අන්දපන් සල්ලුවා. පැස බැව්වා ඊතර ආපහු එන්න යන්නේ කල්ලුවා. උඩ බලා කෙල්ල ගහගත් බල සේනා. සිවුර පොරො ගත්තු තමයි වයනවා වීණා. ලෞකික අයියලා ක්‍රාඩ් වලින් රගනවා බීලා. වටින තැන පටින ඇව්ලුවොත් ඒකත් ගින්න. ගෝටාගේ අතේ ඉරිලා සජිත්ට හූ. අම්මා සජිත්ගේ පැත්තේ ඉඳගෙන ගෝටාට ගු. 225ම හොඳයි අම්මා ගාන උදලු. වරක සුන්දර තමා කවුත් ළමනේ කන්න මදුලු. යා තියරිය එන්න කන්න යන්න. ඡන්දෙ ලං වෙද්දි මහජන ගොනාට අඳන්න. සිරිකලේ පෙන්නලා අම්මා කරත්තේ බඳින්න. බත්තකට 1.10 ගල් කාලා දෙන්න. උම්ම බෝල් කරලා අද උම්ම බැට් කරනවා. උම්ම ෆීල් කරලා අද උම්ම කප් ගන්නවා. Very bad කියන්න බෑ. ෆ්‍රී දෙන්න යන්න ප්‍රේමදාස මහත්තයා බෑ. ඒකට විමලට හරියට අම්මා මෑඩ්. වටේ යන උඹේ ගෑනිට මොකටද ඈඩ්? එන්නේ නැද්ද ඔයා? විමල් මහත්තයාගේ ගෙදර තියෙනවා පියානෝ එක. ඒක පුස් කරනවා. මූ මොකද මූ රෑට මීටින් වලට යනවා. ඔබතුමාගේ අර පාවර මණ්ඩිය ගෙදර තියෙන පියානෝ එකට කොල්ලෝ ගහලා යනවා. එන්නේ නැද්ද ඔයා? කොල්ලෝ ගහලා යනවලු. Shall we start? Ko, Rome, hari, okay. අගන්න එපා හුත්තමේ බොඩරේ ගතියෙන් පාසාවේ. අගන්න එපා හුත්තමේ බොඩරේ ගතියෙන් පාසාවේ. අගන්න එපා හුත්තමේ බොඩරේ ගතියෙන් පාසාවේ. අගන්න එපා මගේ මව් බාසාවේ. බාසාව සිංහල මං රියල් කොළඹ දන්නවා දෙමළ. අපි ඉන්න ගම්වල උඹත් විකුණයි උඹට අඬලා. සමාජයෙන් තැඹිලා කැලණි ගඟෙන් පීනලා මං ආවේ මෙතනට අමාරුවෙන්. පාසාවේ. අගන්න එපා හුත්තමේ බොඩරේ ගතියෙන්.